මූ පැනල්ලු. අඩෝ මචං, එහෙනම් පැනල් ගහන උන් දැකලා නැති සෙට් එක තමයි පැනල් කියන්නේ බං. පැනල් ගහනවා දැකලා නැද්ද බං? මේ මටත් පැනල් පැනල් කියන්නේ උන් රියල් ප්ලේයින් කෝ? දැන් රියල් ප්ලේයින් නෑ. ඉස්සර මීට වඩා හොඳට ගහපු රියල් ප්ලේයර්ස්ලා හිටියා. දැන් මේ පැනල් හින්දා හොඳට ගහන එකාටත් කෙලවිලා ගිහින් ලබ්බ. ආ නැද්ද කියන් ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. රිවි වැඩ. First blood. අරවා ඩේන්ජර්. අඩේ මැච් එක සර්වයිවල් බැටල් එකක් නම් යන්න බෑ හොඳේ ලබ්බ වෝල් ගහ. අන්න අරු වෝල් ගහනවා ඉතින්. අයියෝ හික්කඩු යනවා. හරිනේ පුකේ අමාරුව සනු. හරිනේ පුකේ අමාරුව සනු දැන්. ගහගත්තා වෝල් වටයක්. හරිනේ අමාරුව. තව වැඩ්ඩෝ ඉන්නවා නම් ගේමට බහින්න. ඔයාලට චාන්ස් එක තියෙන ඉතින් මම ලයිව් වෙන වෙලාවට මම දැක්කා ඒ කන්ටෙන්ට් වලට ඔයාලා පිළිගන්න බොයිස් මම දැක්කා මේ අර ඔගී ගහපු වීඩියෝ එකක් වෛරල් ගිහිලා තියෙනවා. මටත් ඒ වගේ වීව්ස් තිබ්බනම් මටත් ඒ වගේ ලයික් තිබ්බනම් කියලා මටම හිතෙනවා. මගේ චැනල් එකෙන් දාලා. මට එහෙම දැම්මට එච්චර වීව්ස් ලයික් එන්නේ නෑ. නිකන් නෝමල් චැනල් එකකින් දාලා ඒක වෛරල් වෙලා අර ඔගී ගහන මැච් එකක පොඩි කෑල්ලක්. ඒ වගේ බොයිස් වෛරල් වෙනවා කියන්නේ මාර විදිහට මේ TikTok පැත්තෙන් විශේෂයෙන් හොඳ ප්ලේයින් සහ ලයිව් ස්ට්‍රීමර් කෙනෙක්ගේ අර මේ මොකක්ද ඒකට කියන්නේ මේ ෆීඩ්බැක් එක ඒ වගේ දෙයක් ලැබුණාම ඒ කන්ටෙන්ට් වෛරල් වෙනවා පට්ට ඉක්මනට. ඒක මම අත්දැකීමෙන් කියන්නේ. <laughs> හරිද? වැඩේ බහින්න එහෙනම් මම දන්නේ නෑ පිස්සු කෙලින්න එපා. මම ලයිව් එක අවුරුද්දකින් ආවත් මගේ ලයිව් එකේ වන් නෝ ස්කෝර් එකක් ගහලා වින් කරනවා කියන්නේ පට්ට අමාරු වැඩක්. හරිද? මොකද මගේ ලයිව් එකට එන්නෙම කස්ටම් ගහන කොල්ලෝ, මගේ ලයිව් එකට එන්නෙම වැඩ්ඩෝ. හරිද? ඒ හින්දා මම ටීම් කෝඩ් එක දෙන්න යන්නේ. කොල්ලේ බහින්න ගැම්මට පරණ අය එන්න එපා. අලුත් කොල්ලෝ බහින්න, සුපිරි කොල්ලෝ බහින්න. මොබයිල් නම් අවුලක් නෑ. PC version එන්න එපා. මං ඒකට වැඩිය කැමැත්තක් නෑ. නෝමල් බ්ලූ ස්ට්‍රැක් ගැහුවට අවුලක් නෑ ට්‍රයි කරාට. PC version ගහන අය නෑ විදියට කමක් නෑ, එන්න එපා. මොබයිල් නම් මොබයිල් වලට පාවඩ දාලා එන්න කියන්නේ, මොබයිල් කට්ටියට පාවඩ දාලා එන්න කියන්නේ. හරිද? ඩූම් thank you donations වලට ඒත් එක 1 and 1 thank you ඔයාලගේ donations වලටත් අරිගතෝ. ගණන් කරන්න බැරි gift ගහන කට්ටියට සමා වෙන්න ඕනේ ගණන් කරගන්න බැරි වුණාට. Thank you donations වලට. හරි ටීම් කෝඩ් එක දෙනවා එහෙනම්. තුන්සිය දාසයයි පනහයි පනස් පහ. මාව ගන්න අර ජනියා එන්නේ නෑ බං. ජනියා BRC ඉන්න එකේ ඉන්නේ. ජනියා එන්නේ නෑ. රිවි මාව ඇහෙනවද සකෝ? ඇහෙනවා අයියේ, ඇහෙනවා. Thank you, Rivi. අද දවසේ පළවෙනි ප්ලේයර්. සති දෙකකට පස්සේ ආපු ලයිව් එකේ පළවෙනි ප්ලේයර් වෙන්න ඇවිල්ලා ඉන්න හෙඩ්ෂොට් රේට් එක 54ක් තියෙනවා. අවුලම්ම නෑ පෙනුමෙන්න. BR උත් හොඳට ගහලා තියෙනවා. මොකද්ද කොල්ලෝ ඔයාගේ ෆෝන් එක? මොකද්ද ඩිවයිස් එක? මගේ 13 මිනි එකක් තියෙනවා. රිවි සෙන්සි කරන කොල්ලෙක් වගේ X7 guild එකේ ඉන්නේ. මං X7 scene එක පොඩ්ඩක් දන්නවා. X7 එකේ කවුරු හරි ආවා මගේ එකටත්. මිස්ටර් 7 ගේ ගෝලයෙක්ද? එයා ඉන්නේ නෑ. ගෝලෙක්, ගෝලෙක්. නෑ නෑ, එයා නෙමෙයි, එයා නෙමෙයි. එයා PC ගෑ. ඕකේ බ්‍රෝ. ෆින්ගර්ස් කියන්න ගහන්න මොකක් අර ඩිවයිස් එක ආයේ කියපන් ඔයගොල්ලෝ. මගේ 13 එකක් තියෙන iPhone. Fingers කියන්න ගහන්න. 3 fingers අයි. TikTok කරන කෙනෙක්ද ඔයා? ඔව්, TikTok video දාන. කට්ටිය දන්නවද ඔයාව ගොඩක් වෛරල්ද? ඒව නෑ ඉතින් දන්නේ නෑ. දන්නවද යාළුවේ? මොකද්ද TikTok name එක? ඈ? ඒ පාර ගේම් සවුන්ඩ් වැඩි වෙනවා. ආච්චිට හික්කඩු ගිහිල්ලා ආයෙ හික්කඩු යනවනේ බං උඹලා. මොනවා මේ කියවන්නේ? ගුලි කාලයි. ඈ අඳු උඹලා පිස්සුයි. බං මොකෝ සීන් එක? TikTok නම මතක නැද්ද? මගේද? ඔව්, ඔයාගේ නම තමයි අහන්නේ TikTok නම. මට ඇහුන්නේ. මගේ තියෙන්නේ රිවි X Sensi කියලා ඇත්තේ. ඕකේ ඕකේ ඕකේ. වැඩි විස්තර ඕනේ නෑ. මගේ ලයිව් එක නිතරම බලනවද සාමාන්‍යයෙන්? ඉස්සර ඉඳලා බලනවද? ඔව්, හැමදාම බලලා එන්න try කරනවා. අද තාම එන්න. ලැබිලා නේ තියෙන්නේ. එහෙනම් try එකෙන් උපරිම සාධාරණයක් කරන්න ඕන. ෆ්ලැග් එක දුන්න කස්ටම් එක හදන්න, ලෙවල් 2 හෙල්මට් දාන්න, හෙඩ්ෂොට් දානවා නම් ඒක අවුලක් නෑ. ඉතුරු ස්කිල් ටික ඔයාලා කැමති ස්කිල් ටිකක් කැමති ගන් ටික දාගන්න. හරි. සද්දේ අඩුයිලු. පුටුත් පයින්නවා දැන් මගේ ඈ. ඇහෙන්නේ නැත්තම් ඉතින් රෝල් කරලා ගාගන්න ඉල්ල ඔය සද්ද.. ඊට වඩා සද්ද දෙන්න බෑ. මයික් සවුන්ඩ් මදිලු. අයියෝ. මැච් එක පරදුනාට පස්සේ උඹලා ලෙඩ වෙලාද? ලයිව් එකේ හතර සෙට් වෙන්න අලුත් කොල්ලෝ හතරක් ඈ. පරණ කොල්ලෝ එන්න බෑ, අලුත් කොල්ලෝ එන්න ඕනේ එනමි පැත්තට. මෙන්න මේ ගන් වලින් විතරයි ගහන්න ඕනේ. ෂොට් ගන් එකයි ඩෙසර්ට් එකයි විතරයි. ඒත් එක්කම ගන් දෙකක් අරගෙන වන් ටැප් එක ගන් ස්විච් කර කර ගහන්නත් බෑ. ෂොට් ගන් දෙකක් ගත්තොත් බුලට් එකයි වෝල් එකයි, බුලට් එකයි වෝල් එකයි එහෙම ගහන්න රෂ් එකට එන්න එක පැත්තෙන්. ඒත් එක්කම දාගෙන එන්න ඕනේ නැති ස්කිල් ටික දැන් මං කියනවා. මේ ස්කිල් ටික දාන්න එපා. දමේ. වොල්ෆ්‍රා දමේ. වොල්ෆ්‍රා EP, Andrew, Hayato, Sonia, Flash, Antonio, Nairi. ඔන්න ඔය ස්කිල් ටික දමේ දාන්න එපා. දමේ කියන්නේ ජපන් වලින් තහනම් කියන එක. දමේ. හරිද? වෙන අවුල් අනිත් ස්කිල් දාගෙන අවුලක් නෑ. නෝමල් ස්කිල් ෂොට් නිකන් බාල්දු වෙන්නේ නැති. මේ කොල්ලෝ ස්පෙක් අඩු කරන්න මාව විතරක් තියන්න. ආ හරි. හරිද? මේක ඔය පස්සේ කියලා. ගේම් සවුන්ඩ් සුපිරියට ඇහෙනවා ළමයි ඈ. සෝරි නෙමෙයි මගේ සද්දේ. මයික් සවුන්ඩ් තව චුට්ටක් වැඩි කරන්නකෝ මං ඉන්න. 124 දාන්න. ඊට වැඩිය දාන්න බෑ. මල්ලි පාස්වර්ඩ් දුන්නද? නෑ මං දුන්නා. මේ දෙන්නෙක් ඇවිල්ලා ඉන්නේ. මං නම් ගත්තේ නෑ. මේ කවුද අපේ කිල්ලේ? එක පොඩ්ඩක් බැලෑරුම් පාස්වර්ඩ් එකක් දාන්න. එක ඒවා දෙකක් දෙක ඒවා දෙකක් එහෙම නෙමෙයි. නෝමල් පාස්වර්ඩ් නැතුව හොඳ බැලෑරුම් පාස්වර්ඩ් එකක් දාන්න. නිකන් සද්ද පාස්වර්ඩ් එක. හරි. පොඩ්ඩක් ඉන්න. සද්ද මදි කියනවනේ බං බෑනේ කරන්න. සද්ද තාම මදිද? ඇත්තමද බං මේ කියන්නේ? 65 42 68 63. ඇත්තට ඔහොම ප්‍රශ්නයක් තිබ්බේ නෑ. පාස්වර්ඩ් එක දෙන්න මල්ලි. ඔයාගේ මයික් පොඩ්ඩක් ඔෆ් කරගන්නකෝ සද්ද. පාස්වර්ඩ් එක දෙන්න මල්ලි. ඔයා චැට් එකට හරි දාන්න. පාස්වර්ඩ් එක 22 55. 22 55 පාස්වර්ඩ් එක. ආ පොඩ්ඩක් සද්දෙ මදි වගේ සීන් එකක් තියෙනවා තමා. එක්කෙනෙක් ගියා නේ. මේ පැත්තට පැන්නා හරි. මට ඉන්නේ ආපු අය ඉන්නවනම් පොඩ්ඩක් මට කියන්න. 90 යි මේ අතර නම් අවුලක් නෑ, තප්පරයක් නෑ. සද්දෙ පොඩි කේස් එකක් තියෙනවා තමා. මොකක්ද දන්නේ නෑ සීන් එක යාළුවේ. ඒ එක්කෙනෙක් මේ පැත්තට පනිනවා පොඩ්ඩක් ස්කිල් එක පොඩ්ඩක් ස්කිල් බලන්න පට්ටිය පැත්ත මාරු කරන්න. සද්දේ හරි ගියොත් කියන්න ළමයි. මං ආයෙ බලන්න. ඒ ටොක්සික් ෆ්ලෑෂ් අයින් කරන්න. ස්කිල් බලන්න. ටොක්සික් ටොක්සික් කෙනෙක් අනේ මෙයාගේ ස්කිල් එක. හරි. හරි එහා පැත්තට පනින්. හරි දැන් දාන්න. ස්කිල් බලන්න. ආ යා. ආ දැන් හරිලු. හරි එහා පැත්තට පනින්. හරි එහා පැත්තට පනින්. හරි දැන් දාන්න. හරිලු.あーよかった。やめてください。මේ හෙල්මට් ගලවපල්ලා ඕයි. රිවි වැඩ. First blood. Double kill. බලන්න දෙයක් නැති වෙයිද බං? Triple kill. Ace. Awesome! එනිමි ටික එකපාර ෆෝම් වුණා වගේ නේ. ලයිව් එක ලයික් එකක් දාන්න. YT Facebook TikTok follow. Donation කරන සෙට් එක Mr 7 N4U Dhanosh Renuka නෙම රණුක සමා වෙන්න. Thank you follow. මෙයාට තව පොඩ්ඩක් එනිමින්ගෙන් ඈත් වෙන්න වෙනවා අර. ඕ සත්තු වගේ නේ බං. මචං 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 වලිය ගනින්න වලිය ගනින්න වලිය ගනින්න කොල්ලෝ. එනිමි. වලිය ගනින්න. ඔය වෝල් එකේම läගගෙන ඉන්න එපා වලිය ගනින්න. ගේමක් දීපල්ලා. එළියට පනිනකන් ඉඳලා කෙලින් නැතුව ගේමක් ගනින්න. ටිකක් අනුකම්පා කරන්න කියනව නෙමෙයි. බැටල් එකක් ඕනේ. එක මුගේ ඇකියුරසි එකට හෙන ගැහුවද බං එකපාරටම උඹලගේ දී මේ ක්‍රිකට් මැච් එක පරදුනේ ඇයි කියලා දැන් මං කියන්න. අපි මැච් එක කෑවේ ඇයි කියලා මං දැන් කියන්න. උඹලගේ දේවාල කටවල් බං. ඊව්. හරි ලස්සන. කනවා තෝ කනවා මරාගෙන කන දැනගන්න. First blood. Official CA Dhanosh N4U thank you Kolo. Double kill. මචං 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 මචං. Triple kill. Awesome. Awesome! Awesome. හරි ලස්සනයි. Very good. Very good. 2-2. මෙතන නම් මට playing no issue no doubt මචං. අවුලක්ම නෑ playing. මේ වගේ අපේ නම සවුත්තු වෙනවා. පසන් කවීෂ thank you. Donation එකට එතකො ෆ්‍රැන්සිස්සා thank you. iOS හැක්ලු. උඹට iOS එකද තියෙන්නේ ගියාම ඔක්කොටම කලින් අල්ට්‍රොන්. කවුද බං අර my love Madhava my love my wife කියන්නේ? උඹට මාව ගෑණියෙක් වගේ පේනවද බල්ලෝ? My wife කියන්නේ තොට මර කනවා තෝ මර. කනවා තෝ තෝ කනවා මරාගෙන කන දැනගන්න. ඕකේ. දෙකයි. ලයිව් ලයික් එකක් දාන්න YT Facebook TikTok YT පැත්ත ලයික් 1K කරමු. සති දෙකකට පස්සේ ලයිව් එක ඇවිල්ලා ඉන්නේ කට්ටිය අඩු වුණාට දුකක් නෑ. මොකද මං සෑහෙන දවසකින් ලයිව් එක ආපු හින්දා. ඔෆ්ලයින් යන්න එපා මැච් එක මැද්දේ මට ඊටත් වඩා තරහ යනවා. එතකොට මම තරහ ගස්සන්න එපා යාළුවේ මම හරි නපුරුයි. මං දඩුවම් කරනවා. ඔෆ්ලයින් යන්න එපා මැච් මැද්දේ හරි දුකයි. මේ නදුව නෑ. නදුව ISI ISI නදුව බබ්බු ගහනවද බම්බු? kill. කලින් කෑවේ මේ ඩයල් එකකින් ඈ සනුගෙන් වැදුනේ කලින් ඈ ක්ලොක් ටවර් මැච් එක. අපි 1 vs 1 එකක් තියෙනවා අපි බලමු. 2-2 මැච් එක. Triple kill. ප්ලේයින් නම් මට නම් කිසිම ප්‍රශ්නයක් නෑ. පට්ට ලස්සනයි. ඉවරයි. අරුගෙත් කවරින් හොඳයි සනුගෙත් ආ. මූ පැනල් නෙමේ. මන් දන්නේ නෑ මචං. ප්ලේයින් මට ප්‍රශ්නයක් නෑ. කට්ටිය මොනවා කිව්වත් ප්ලේයින් වල නම් නෝ ඉෂූ මචං. හරිද? ඒක නම් මචං පෙනී නොපෙනී වැදුනේ ආ. 3-2යි. රවුන්ඩ් එකක් ඉස්සරහට එනවා මේ පැත්තෙන්. අපි බලමු. එනමි ටිකත් අවුලම්ම නෑ සුපිරි හොඳේ. පට්ට සෙට් එකක් බැහැලා ඉන්නේ මේ ඩයල් එක ඔෆ්ලයින් ගිහිල්ලානේ මගුලක් කරන්න ගිහිල්ලානේ ඉතින් ඒකනේ බැරි. නදුවා චැට් එකේ ඉන්නවනම් කමෙන්ට් එකක් දාපන් මෝඩයෙක් වගේ ඇයි ඔෆ්ලයින් ගියේ? මූ අයිස් ගහලා ඔහොම ගහන්නේ. අඩෝ අයිස් කියද්දි මතක් වුණේ. මේ දැන් කුඩුත් ප්‍රශ්න කුඩු හිගයක් එන්නේ බං ඉස්සරහට අර එල් මෙන්චෝ කියන ඩයල් එක මැරිලානේ බං මෙක්සිකෝවේ. දැන් උඹලට කුඩු ගහන්න වෙන්නේ නෑ. දැන් කුඩුත් ගණන් යනවා. දැන් තමා කුඩු බිස්නස් එක මචං සුපිරියටම නගින කාලේ. මං මේ නිකන් බොරුවට ආතල් එකට කියන්නේ නෑ. දැන් ඔය කුඩු කියන සීන් එක චැට් එකේ දාපු හින්දා. උඹලා නිකන් මචං ඔය වගේ ගොන් වැඩ කරන්න එපා මචං. ෂේප් එකේ බීඩියක් බීලා ඉඳන්. කුඩ්ඩා. උඹලා කුඩ්ඩා වෙන්න එපා සුද්දා වෙයන්. හරිද? කවුද අර වන් වෝස් වන් ගන්න පල්ලෙහා කොළ පාට මට පේන්න බෑ. ඕ එනමි රෂ් එක ඕනේ. තුනයි ඉන්නෙත් එකෙක් බම්බු ගහන්න ගිහිල්ලා. ඒක නම් ඇතුලේ වැදුනේ. මේ මූ හීල් කරනවා. First blood. අඩෝ ඇතුලේ ගහනවා මූ ඇතුලේ ගහනවා ඇතුලේ ගහනවා. මෙන් නොක් වෙන ඩයල්. අර නොක් ඔෆ්ලයින් ඩයල් එක සාපයක් වෙන බෑ මැච් එක බොක වෙනවා ඔය හින්දා. පිටිපස්සේ. මං එනමියව දැක්කේ නෑ එතන බං. Hasan Kavisha official. Double kill. Thank you. මට ඔයාලගේ නම් කියව ගන්න බෑ ඒකට සමා වෙන්න. Triple kill. Live එක ලයික් කරන්න, TikTok double tap කරන්න, Facebook, YouTube like කරලා subscribe කරලා follow කරලා support එකක් දෙන්න මගේ රත්තරන් මල්ලි. කමෙන්ට් මිස් වෙයි Facebook පැත්ත ගණන් ගන්න එපා. Ace. උනා ඉන්නේ ඒකනේ දුක. දැන් උඹලා හිත කියන්න එපා නදු ISI හිටියනම් ගහනවා කියලා. පැනල් කියන සෙට් එක උඹලට පැනල් කියන සෙට් එක මං තරහකට කියනව නෙමෙයි. මේ ප්ලේයින් වලට පැනල් කියනවා නම් මොකක් හරි ඔයාලගේ මේ දැකීමේ අවුලක් තියෙනවා. මොකක්ද ඒකට කියන්නේ? ඔයාලගේ බැලීම, ඔයාලගේ මාන්නය මොකක්ද? මම දන්නේ නෑ. ඉෂාර අපරාධ මැච් එක බං උට ගහන්න පුළුවන්. ඇත්ත. මු ඉල්ලන් කන සීන් එකක්ද මං දන්නේ නෑ උඹලා බයින හින්දා. ඔව්. එනමිත් හැබැයි ගේම දෙනවා. උන් හොඳ වැඩ්ඩෝ ටිකක් බැහැලා ඉන්නේ එනමි පැත්තේ. කවරින් සුපිරි උන්ගේ. එනමි රෂ් එකට එන්න. උන්ගේ ෂොට් සැරයි. හොඳට කස්ටම් ගහපු සෙට් එකක් එනමි පැත්තේ බැහැලා ඉන්නේ. අනික උන්ගේ රෑන්ක් තිබ්බා සුපිරියට හොඳට. ගේම් එකේ ඇක්ටිව් ඩයල් ටිකක්. කායි අර බෝල් එක ගහනවා සිටි ගාලා මචං. මේ මෙයාගේ ස්පීඩ් එකට මෙයාට එනමි නිකන් මේ නිකන් මිස් වෙන සීන් එකක් තියෙන්නේ. ළඟ ඉඳලත් මිස් වෙන සීන් එකක් තියෙන සමහරක් වෙලාවට. 83යි. අඩෝ මේ රැපර් අන්ඩර්වර්ල්ඩ් එක දැන් පිස්සු කියනවද බං? මේ මං ෂොට් ගන් එකේ නම හරියට කිව්වා නේද? මට මතකත් නෑ මං දැන් ෂොට් ගන් වල නම. First blood. Nice. Triple Double kill. අම්මෝ ඇති යන්තම් 5-5යි. අඩෝ මේ ආයේ කන්න බෑ. 6-5 බෑ. 5-7 වෙන්න ඕනේ මැච් එක. හලෝ වාසනා, ඔයා හුඟ දවසකින් welcome. Lochana thank you. Wasana thank you. A hello gift එකක් දෙන්න බෑ. එහෙම නිකන් ගිෆ්ට් දෙන්න නෑ. අපිට ගරීනා ගිෆ්ට් මේ ජෙම් දෙන්නේ අපි මේ ගේම් එක ප්‍රොමෝට් කරනවට. එතකොට මේ ගේම් එකේ හොඳ ප්ලේයර්ස් ලගේ ප්ලේයින් බලලා ගිෆ්ට් එකක් දුන්නොත් තමයි ඒ ජෙම් වල වටිනාකමක් තියෙන්නේ. හරිද? මං ඒකට තමයි කියන්නේ මෙතෙන් ඇවිල්ලා ගහලා වින් කරන්න මං ජෙම් 2000 3000ක් අනිවාර්යෙන් ගිෆ්ට් කරනවා. මොනවා ඒ කියන්නේ ජෙම් නෙමෙයි. මොකක් හරි ගිෆ්ට් එකක් ගන්න පුළුවන් වොලට් එකට. නිකන් ඔහේ ජෙම් ක්‍රීම් කෝඩ් දාලා දෙන වෙලාවල් තියෙනවා. ඒ විනර්ස්ලා නැති වුණාම නැත්තම් මොකක් හරි අවුරුදු උත්සවයකට වගේ ඉවෙන්ට් එකක් වගේ කරද්දි. එහෙම නැතුව මගේ ලයිව් එකේ නිකන් මම ගිෆ්ට් දෙනවා හරි අඩුයි. ප්ලේයින් බලලා හොඳ ටැලන්ටඩ් ප්ලේයර්ස්ලා ඉන්නවා නම් මම ගිෆ්ට් එකක් දෙනවා අනිවාර්යෙන්. ඒක දෙපාරක් හිතන්න. ඒ වගේ ගිෆ්ට් එකක් ගන්න try කරන්න මල්ලි. ඉතින් නැතුව නම් වැඩේ අමාරුයි. තරහ වෙන්න එපා. එහෙම දෙන්න බැරි කමක් නෙමෙයි. දෙන එකේ වටිනාකමක් තියෙන්න ඕනේ සුද්දා. හරි. ෂෙයා පාරක් ඕනේ වාසනා thank you donations වලට. උල්ද කියලා අහලා තියෙනවා. නෑ පැතලි. ප්‍රශ්නයක්ද? වන් මෑන් ෂෝ එකක් තියෙන්නේ. මේක 6-6 ගියොත් නම් ඊළඟට සුපිරි මැච් එකක් තියෙනවා ඈ. ටොක්සික් ලෝගන් ඉන්නේ. බලමු. කොට්ටු යාළුවේ මට නායේ ගාන ඉන්නේ නේ මල හොස්ස හැදලා ඉන්නේ. 71යි 74යි. ලයිව් එක ලයික් එකක් දාන්න බයි T Facebook TikTok screen එක ඩබල් ටැප් කරන්න අපේ TikTok කොල්ලෝ සෙට් එක. ලයික් 100k කරලා සපෝට් එකක් දෙන TikTok. අයියෝ. අනේ අයියේ. අනේ අයියේ ඒක දිගයිනේ. ජනියා ගේන්නකොලු ජනියා ගහන්න නැත්තම් ඉතින් මං බලෙන් ගස්සන්නේ නෑ බං. එදා ආවනේ ලයිව් එකට මතකද ඔයාලා හිටියා? වන් මෑන් ෂෝ එකක් තියෙන්නේ. Triple kill.よかったやめてください。ඩෙවින් 777 ට දෙමළු. ඩෙවින් මගේ ගෝලයෙක් මචං. ඉස්සර අඩෙක්ට ගහපු ඉවෙන්ට් එකේ ඩෙවින් හිටියා. කාලෙකින් කවිෂ කාලෙකින් ඇපෙක්ස් මාස්ටර් අයියේ කමෙන්ට් කියවපන්ලු. Facebook පැත්ත කමෙන්ට් කියවන්න හරි අමාරුයි ළමයි. Facebook load වෙන්නේ නෑ වෙලාවකට මගේ. අයියේ මගේ කෙල්ලට වන් හෝස් පො එකක් දෙන්න බැරිද? මෙයා එච්චර නම් වැඩෙද්ද? අරු කෙල්ලෙක් නෝන හම්බෙලා අනාගතය සුබයි. අඩෝ මට ඒ සීන් එකට එනකොට ඔබ මචං ගෑණිකින් හම්බ කරගන්න පුළුවන් මාර්ගයක් මට උදා වෙලා තියෙන්නේ මගේ මල්ලි. ඔයා එකක් ගහලා පෙන්නන්නකෝ ඔලුව. මම මේ කම්පියුටර් එක ඔන් කරන්නෙත් එක්කෝ වීඩියෝ එකක් එඩිට් කරන්න, එක්කෝ ලයිව් එකක් දාන්න. ඒක නිකන් තිබිලාද කොහෙද මගේ PC එක පහුගිය දවස් ටිකේ පිස්සු කෙලියා යාළුවේ. මං බොහොම අමාරුවෙන් හදාගත්තේ. මගේ රත්තරන් පැටියා. දැන් නම් දුකක් නෑ පාඩුවේ වැඩ කොල්ලා. පොඩි අප්ඩේට් එකක් තියෙනවා PC එකේ කරන්න. ඉස්සරහට ඒ ටිකත් කරලා දාන්න ඕනේ. කාලෙත් එක්ක අපි හිමීට ඒ ටික කරලා ලයිව් කරනට වැඩේ කරගෙන යන්. කොල්ලෝ 6-6යි තීරණාත්මක මැච් එකක් යන්නේ. මං වැඩිය උහුල්ලන්නේ නෑ. ලස්සනට මැච් එක ෆිනිෂ් වෙන්න ඕනේ කියලා තමයි මගේ ප්‍රාර්ථනාව. ඔය ඩයල් එක කනු තමා පොඩ්ඩක් තදට ඉන්නේ. ගහපන් මගේ මල්ලි ටිකක් වෙලාව අරගෙන රිලැක්ස් වෙලා කවරින් එකේ කලබල වෙන්නේ නැතුව. ඔව්. ඒක නම් වැදුනා මචං. Double kill. සුපිරි. Awesome! හරි ලස්සනයි. Very good. හරිද? කොලෝ come on රිවි. මේ දෑස පෙරුම් පුරයිද? යාළුවේ. සනුවා එහා පැත්තට පලයන් කොල්ලෝ. ඌ ඇවිල්ලත් ඉවරයි. උඹ කොහෙද වෝල් ගහන්නේ අඩෝ? උච් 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 චුස් ගානවා අර. අම්මට සනුවා ඉන්නේ. සනුවා කවරින් හොඳයි. සනුවා ඩේන්ජර්. අඩේ මැච් එක සර්වයිවල් බැටල් එකක් නම් යන්න බෑ හොඳේ. ලබ්බ වෝල් ගහ. අන්න අරු වෝල් ගහනවා ඉතින්. අයියෝ හික්කඩු යනවා. හරිනේ පුකේ අමාරුව සනු. හරිනේ පුකේ අමාරුව සනු දැන්. ගහගත්තා වෝල් වටයක්. හරිනේ අමාරුව. නයිස් බා. නූලෙන් බේරගත්තේ මැච් එක. ඔන්න තවත් විනර් කෙනෙක්. කියන්න සතුටුයි. සති ගානකට පස්සේ දාපු පළවෙනි ලයිව් එකේ පළවෙනි ප්ලේයර්ම වින් කරා. මේක වර්ල්ඩ් රෙකෝඩ් එකක්. මේක ලියා ගන්න. අද දවස දිනය වෙලාව ඔක්කොම ලියා ගන්න මගේ රත්තරන් මල්ලි. මොකද මෙහෙම ලයිව් එකක් කලාතුරකින් ඔයාලට හම්බෙන්නේ. ඉතින් ඒක ලයිව් බලපු කට්ටිය ඔයාලා සුපිරියක් ලයික් එකක් දාන්න, හાર્ට් පැස්සක් දාන්න. මොකද පළවෙනි මැච් එකම දිනලා එහෙම වෙන්නේ පට්ටම කලාතුරකින්. හරිද? මේ ඔයාලා වාසනාවන්තයි මගේ ලයිව් එක බලන සෙට් එක. ඩිස්කෝඩ් ගෙන්නපන්. මේකේ ඩිස්කෝඩ් ගෙන්නන්න මොනවද බං තියෙන්නේ? මුගේ වෝල් එකේ තියෙන අහවල් ෆොටෝයි වීඩියෝ බලලා ඉන්නද ඩිස්කෝඩ් ගෙන්නන්න කියන්නේ? මෙච්චර මේ තට බලා ගහලා. ඈ? මෙහෙම ගහලා ඩිස්කෝඩ් ගෙන්නනවා කියන්නේ යකෝ. වරෙන් මල්ලි ලොබියට දෙන්නේ. අයියේ රික් එක ගන්නකො. සනු වෙල් ප්ලේඩ් සෙට් එක සුපිරි ඈ..